මුලින්ම එන්නේ දැනුමනේ. දැනගන්න එක නෙවෙයි. දැන් මේ දැන් ආර්යයන් වහන්සේගේ දේශනාව ආවම දැනුමක් නේ එන්නේ හැමෝටම. මේ දැනුමක් ආවට මේ කෙලෙස් එහෙමමනේ, කෙලෙස් නැති වෙන්නේ නෑ. දැනුමක් නේ එන්නේ. දැනුමක් එනවා කියන්නේ දන්න කෙනෙක් එනවා. දන්න කෙනෙක් ඉන්නවා කියන්නේ දැනුමනේ. එතකොට මේ දැන් අර රසික දේශනා අහනකොට එයා දැනගන්නවා මේ දැනුමෙන් මේ මෙතන කම්පන මේවා ආලෝකයේ මෙහෙමයි සත්‍ය මෙහෙමයි එහෙම කියන දැනුමක් තියෙනවා. ඒ දැනුම තිබ්බට එයාගේ සාමාන්‍යයෙන් දැනුම තියෙන කෙනෙක් ඉන්නවා. දැනුම තියෙන කෙනෙක් ඉන්නවා කියන ආත්මය නැති වෙන්නේ නෑ. ඒක එයාට දැනෙන එක වෙනයි, දැනුම වෙනයි. දැනුමින් එයා දැනගන්නවා මේකේ මේ කියලා. හැබැයි එයාට ආත්ම ගින්න කාලයක් තිස්සේ දැන් ලී කැලි දෙකක් අතුරක රත් වෙනවා වගේ කාලයක් තිස්සේ ලෝකයේ ඇත්ත වෙලා එහෙම ගිනි අරගෙන තියෙන එක පාට නැති වෙන්නේ නෑ. සංඛතං පටිච්ච සමුප්පන්නං කිව්වේ ඒකයි. පටිච්ච සමුප්පන්න වුණු ගැට ගැහුණු සංඛත සකස් වුණු දේවල්. ක්ෂය ධම්මා වය ධම්මා. ඒ කියන්නේ එකපාර නැති වෙන්නේ නෑ කියන එක. ක්ෂය ධම්මා වය ධම්මා කය ධම්මා කිව්වේ ඒකයි. කය ධම්මා වය ධම්මා විරාග ධම්මා නිරෝධ ධම්මා කිව්වේ. ඒක ක්ෂය වෙනවා. ඒක ටික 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 හැදිලා තියෙන්නේ ටික ටික වැඩි වෙලා. දිය වෙන්නේ ටික ටික අඩු වෙලා. ඒ ටික ටික අඩු වෙලා දිය වෙනවා කියන එක ටික ටික අඩු වෙලා දිය වෙනවා කියන එක එකපාරට නැති වෙන්නේ නෑ. පැහැදිලි? ටික ටික අඩු වෙලා දිය වෙනවා කියන එකක් එකපාරට නැති වෙන්නේ නෑ. ඒක බලාත්මක වුණේ ටික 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 එකතු වෙලායි දිය වෙන්නේ ටික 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 දිය වෙලායි. එතකොට මුලින් තියෙන දැනුම ඒක ටික ටික තමයි අන එයාට දැනෙන්න ගන්න. දැන් ලෝකේ ඇත්ත වෙලානේ දැනෙන්නේ. දැන් ඔය අම්මලාට දැන් ඔය හැමෝටම තියෙන ප්‍රශ්නේ තමයි ලෝකේ ඇත්ත වෙලා තියෙන්නේ. දැන් ඊගාව තියෙන ප්‍රශ්නේ තමයි දැන් පේනවා ඇහෙනවා දැනෙනවා මේවා කියලාත් දන්නවා. හැබැයි ඒක ඇත්ත නොවෙන්නේ අවබෝධයෙන්. ඇත්ත නොවෙන්නේ අවබෝධයෙන්. දැන් අවබෝධයෙන් තමයි සංකිට්ඨිය නිබ්බිදාය කියන එක. අවබෝධය තමයි මෙතනදී වැදගත් වෙන්නේ. සත්‍ය. කුමක්ද සත්‍ය කියන්නේ? එතකොට ආයෙ දිව්‍ය ලෝක තියාගෙන, නිර තියාගෙන, ඔක්කොම තියාගෙන මොනවා හරි තියාගෙන දෘෂ්ටි වල ඉන්නවා නම් එයා කොහොමත් එයාට මේක අවබෝධ වෙන්නේ නෑ. ඒකට හේතුව එයාට මොනවා හරි තියනවා කියලා ලෝකේ ඇත්ත වෙනවා. දැන් දැනුමෙන් දැනගත්තට වැඩක් නෑ. ඇත්තටම ලෝකේ ඇත්ත වෙලා තියෙන්නේ එයා කොහේ හරි හිර වෙලා ඉන්නේ. එයාට මේ අරමුණු වල සිතුවිලි වල තාමත් ලෝකෙට බැසගෙන ඒවා තදට තියෙනකම්ම ඒකෙන් මිදෙන්න බෑ. තේරෙනවද? ඔව් කොහොමත් තියෙනවා දැන් ඇත්තට මේ රාන් ඉන්න අයටත් ගොඩක් වැදගත්. දැන් ඇත්තටම ඔබ කතා කරන හැම කෙනෙක්ම මේ ගොඩක් වැදගත්. මේ අද මාතෘකාව ගොඩාක් වැදගත්. මොකද මේකේ තනිකරම තියෙන ප්‍රායෝගික පැත්ත. සත්‍ය ඥානය මේක මේ මොකද වෙන්නේ කියලා දැනගන්න එක. හැබැයි කෘත්‍ය ඥානය කියන්නේ ප්‍රායෝගික පැත්ත. සතර සතිපට්ඨානය සම්පූර්ණයෙන්ම තියෙන්නේ මේ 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 ඒ කියන්නේ ප්‍රායෝගිකව මේ ප්‍රායෝගිකව දකින දෙයක් තියෙනවා.